Hello aviators, කොහොමද? ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ The Erotic Niche YouTube channel එකත් එක්ක. ටයිටල් එකේ තියෙනවා වගේම මම අද ගෙනාවේ tattoos සහ uniform. Aircraft engineer නෙක්ට, හෝ technician කෙනෙක්ට tattoos තියෙන්න බැරිද? ඒකේ අද මම කියලා දෙන්නේ aviation six pack aircraft අන්නේ සබ් මුලින්ම කතා කරන ටැටූස් ගැන. කිසිම රෙගියුලේෂන් එක නැහැ ටැටූස් ගහන්න බෑ කියලා. ඒ වගේම ඒක ඇවිල්ලා එක කම්පැනියෙන් කම්පැනියට නැත්තම් රටක කල්චර් එකත් එක්ක එන දෙයක්. මම ලංකාවේ මේක ඇත්ත නැත්තද කියලා දන්නේ නැහැ. මම ඉස්සර වැඩ කරපු කාලේ මට ශ්‍රී ලංකාවේ වැඩ කරපු ට්‍රේනර් කෙනෙක් කිව්වා එයාලා ටැටූස් විසිබල් ටැටූස් දෙන්නේ නැහැ කියලා. ඉතින් tattoos කියද්දි tattoos වර්ග දෙකක් තියෙනවා. එක තමයි modest tattoos, immodest tattoos. modest tattoo එකක් කියන්නේ මේ වගේ tattoo එකක්. ඔයාලා පේනවා ඇති. දැන් මේක දැක්කහම passenger කෙනෙක්ට මොනවාද හිතෙන්නේ? මම unprofessional වෙනවා කියලා වගේ දෙයක් එයාට හැඟෙනවද? ඒ වගේම අපි ගමු මේ වගේ tattoo එකක් තියෙන කෙනෙක් දකිද්දි ඔයාලට මොකද හිතෙන්නේ? හුඟක් අපේ සිංහල මානසිකත්වය ගත්තොත් අපි ඒ වගේ කෙනෙක් දැකපු ගමන් අපේ ඔළුවේට රස්තියාදුකාරයෙක් නැත්තම් ඉගෙන ගත්තු නැති මිනිස්සෙක් අන්න ඔය වගේ මේකක් තමයි එන්නේ. ඉතින් ඒ රටේ කල්චර් එක. ඒ වගේම සමහර රටවල් තියෙනවා tattoos prohibited. United Arab Emirates වගේ රටවල් වල tattoos prohibited. ඒ වගේ රටවල් වලට යද්දි කොහොමද එයාලා visible tattoos tolerate කරන්නේ නැහැ. එතකොට මම දන්න රටවල් කිහිපයක් තියෙනවා cabin crew අයට visible tattoos බැරි. Emirates, Etihad, Australia වල Qantas ඒ වගේම Qatar Airways, Emirates වගේ රටවල් airlines වල ඒ tattoos tolerate කරන්නේ නැහැ. ශ්‍රී ලංකන්නේ කවුරු හරි මේ වීඩියෝ එක බලනවා නම් මම අර ඉස්සෙල්ලා කියපු දේ පුළුවන් නම් මේ කන්ෆර්ම් කරන්න ශ්‍රී ලංකන් එකේ tattoos දෙනවද නැද්ද කියලා. ඉතින් මේක හැම රටේම තියෙන දෙයක් නෙමෙයි. ලංකාව, United Arab Emirates වගේ රටවල් වල කල්චර් එක හින්දා තමයි මේ tattoo එකක් ඇහුවම පොඩ්ඩක් මිනිස්සු කලබල වෙන්නේ. ඒ වගේ western worlds ගත්තාම western world එකක් ගත්තාම ඒ රටවල් වල මිනිස්සු මේ වගේ දේවල් දැකලා තියෙනවා. ඒ රටක සාමාන්‍ය දොස්තර කෙනෙක් ළඟට ගියත් සමහරට ටැටු එකක් තියෙන්න පුළුවන්. එතකොට ලෝය කෙනෙක් ළඟට ගියත් ටැටු එකක් තියෙන්න පුළුවන්. ඉතින් මේක සමාජයේ දකින්න දෙයක් මේ මිනිස්සු. එතකොට එයාලා සමහරට එයාලා ඉන්න එක ඒ වගේ දෙයක් දැක්කොත් එයාලට ඒක මහ ලොකු දෙයක් නෙමෙයි. ඒත් හුඟක් British Airways වගේ airlines උත් මේක tolerate කරන්නේ නැහැ visible tattoos. ඇයි ඒක කම්පැනියට unprofessional face එකක් දෙන හින්දා. ඉතින් අපි වැඩ කරන අපි වැඩ කරන්න කොහෙද කියන තැනත් මේක මෙයා වෙනවා. ඉතින් අපි වැඩ කරන්නේ MRO එක නම් part 145 passengers ලාත් එක්ක අපිට මේකක් වෙන්නේ නැත්නම් interaction නැත්නම් ඒ තැන්වල tattoos තියෙන පුළුවන් ඕනම තැනක. මම වැඩ කරලා තියෙනවා open arm sleeve tattoos තියෙන අය, එතකොට බෙල්ලේ tattoos තියෙන අය, මූණේ tattoos තියෙන මම ඕන තරම් වැඩ කරලා තියෙනවා. ඉතින් එයාලා passengers ලාත් එක්ක interact වෙන්නේ නැති හින්දා එයාලට ඒ privilege එක දෙනවා වැඩ කරන්න. ඒ වුණාට line maintenance technician කෙනෙක් වගේ සමහර වෙලේට flight එක take off කරන්න ඉස්සෙල්ලා එයාලට ප්‍රශ්නයක් ඇවිල්ලා එයාලට ඇතුළට යන්න වෙන aircraft එකේ. එතකොට passenger කෙනෙක් දැක්කොත් මෙහෙම tattoos ගහගෙන ඉන්න කෙනෙක් එයාලට හැඟීමක් එනවා. ඒ කියන්නේ අපි fly කරන aircraft එක safe ද නැද්ද කියන එක. ඉතින් මේ ඔක්කොම මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ human factors. ඉතින් මේ දේ passengers ලාට unsafe environment එකක් දෙන්න ඕනේ නැති හින්දා තමයි මේ tattoos කියන subject එක හුඟක් කම්පැනි වල ලිමිට් කරන්නේ. හිතන්න දැන් ඔයාලා හිතන්න පුළුවන් හරි මම MRO එක වැඩ කරන්නේ මම tattoos ගහනවා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මගේ කම්පැනියේ
පොලිසිය කරනුව ඒක ප්‍රශ්නයක් නෑ ටැටූස් ගහන්න පුළුවන්. ඔයා අවුරුදු 5-6ක් වැඩ කරනවා ඒ 5ට ඔයා ටැටූස් ගහනවා. ඊට පස්සේ ඔයාට හොඳ රස්සාවක් හම්බෙනවා නැත්නම් ජොබ් එකක් හම්බෙනවා හොඳ පඩියකුත් එක්ක UAE වල වගේ. ඉන්ටර්විව් එකට යනවා. පළවෙනි ඉන්ටර්විව් එකට ගිය දවසේ ඔයා කොච්චර හොඳ වුණත් ඔයාට ඉන්ටර්විව් එක පාස් වෙන්න බෑ. ඇයි? සමහරට ඔයා වැඩ කරන්නේ ටැටූස් ටොලරේට් කරන්නේ නැති කම්පැනි එක වෙන්න පුළුවන්. අන්න එතකොට එතනින් ඔයාට පාඩුවක් වෙනවා. ඉතින් ටැටූ zone නම් එයාක්‍රාෆ්ට් වගේ ප්‍රොෆෙෂනල් මේකක් කරනවා නම් මොඩස් ටැටූ එකක් ගහන්න ඒක සේෆ්. ඉතින් මම වැඩ කරපු කම්පැනියේ ටැටූ වලින් ප්‍රශ්න නැහැ. මොකද අපිට හුඟක් ලොකු ලයින් මේන්ටනන්ස් බේස් එකක් තිබ්බේ නැහැ. අපේ හුඟක් තිබ්බේ බේස් මේන්ටනන්ස් ටාස්. ඉතින් අපිට ඒක ප්‍රශ්නයක් වුණේ නැහැ. ඉතින් මේක තමයි ටැටූස් ගැන තියෙන දේ. ඒක රටින් රටට වෙනස් වෙනවා. රටවල් ගානක් ඔයාලා Google එකේ සර්ච් කරත් නෑ රටවල් ගානක් ටැටූස් දෙන්නේ නැති. හැබැයි ඔයාලා ටැටූස් ප්‍රොහිබිටඩ් රටවල් ටික ගැහුවොත් ඒ රටවල් වල කොහොමත් ප්‍රොෆෙෂනල් රස්සාවකට ටැටූස් දෙන්නේ නැහැ. ප්‍රොහිබිටඩ් රටවල් තමයි United Arab Emirates, එතකොට ජපානයේ තිබ්බා. මට හරියට මුළු ලිස්ට් එකම මතක නැහැ. ඉතින් ඒ වගේ රටක ඔයා යන්න හිතන් ඉන්නවනම් ටැටූ එකක් ගහන එක දෙපාරක් හිතන්න ගහන්න කලින්. හරි. ඉතින් ඊළඟ එක තමයි යුනිෆෝම්. මොකද හැමෝම හුඟක් කට්ටිය ජොබ් එකට ආසාවටත් වැඩි යුනිෆෝම් එක ආසාවට එයාක්‍රාෆ්ට් ඉන්ජිනියරින් කරනවා. ඒක ලොකු වරදක්. මොකද ඔයා කරන දේට ආස නැත්නම් ඔයා ෆ්ලයිට් එකක් ආවට ඉන්න ආස නැත්නම් ඔයා යුනිෆෝම් එකට නම් යන්නේ. අන්න ඒක ඔයා කවදා ඔයා යුනිෆෝම් එක ගත්තෙන් පස්සේ මොකද ඔයාගේ සතුට, ඔයාගේ මෙන්ටල් හැපිනස් එක. ඉතින් මේ දේවල් ඔක්කොම සලකන්න ඕන. ඔයා යුනිෆෝම් එකකට විතරක් යනවා නම් පොලිසියට බැඳෙන්න පුළුවන්. එතකොට කිනි නිවන හමුදාවකට හමුදාවට බැඳෙන්න පුළුවන්. ඒ ඔක්කොම යුනිෆෝම් තියෙන රස්සා. එයාක්‍රාෆ්ට් මේන්ටනන්ස් එන්ජිනියර් කෙනෙක් හැටියට යුනිෆෝම් එක මම යුනිෆෝම් එකේ ඇද සුදු ෂර්ට් එක, කළු කලිසම, epaulettes, ඒ වගේම lanyard, ඒ වගේ දේවල්. මේකත් හැම රටේම නැහැ. ශ්‍රී ලංකන් එකේ තියෙනවා, මම දැකලා තියෙනවා. ඒ වගේම මිඩල් ඊස්ට් වගේ රටවල් වල තියෙනවා. ඒ ඇරෙන්න මම දන්න තරමේ හුඟක් රටවල් වල නැහැ. කලර් කෝඩ් එකකින් යුනිෆෝම් මාරු වෙන්න පුළුවන්. දැන් අපේ මාරු එකේ තිබ්බේ ටී-ෂර්ට්ස්. ටෙක්නීෂියන්ස් ආට ඔරෙන්ජ් කලර්, ඒ වගේම එන්ජිනියර්ස් ලාට බ්ලැක් කලර් ටී-ෂර්ට්. අන්න එතනින් තමයි එයාලා හයිරාකි එක ඩිවයිඩ් කරන්නේ. එතකොට සමහර රටවල් වල තියෙන්නේ එයාලගේ වර්ක් වෙයා එකයි එයාලගේ කම්පැනි එකේ නම. දැන් බ්‍රිටිෂ් එයාර්වේස් එක වගේ ගාලා කළු ජම්ප් සූට් එකක් තියෙන එයාලගේ බ්‍රිටිෂ් එයාර්වේස් කියලා ගහලා. හැම රටේම එයාක්‍රාෆ්ට් ඉන්ජිනියර්ස්ලා යුනිෆෝම් අඳින්නේ නැහැ. ඉතින් ඒකත් හොඳට මතක තියාගන්න. ඔයාලා සමහරට ඔයාලා ඉගෙන ගන්න තැන ලස්සට යුනිෆෝම් එක දීලා මේවා කරන්න පුළුවන්. ඒ වුණාට රස්සාවට යද්දී යුනිෆෝම් නැහැ. ඉතින් ඔයාලා ඒ බලාපොරොත්තුවෙන් මේ රස්සාවට එනවනම් මට කියන්න වෙන්නේ පයිලට් කෙනෙක් හරි වෙන මොන හරි රස්සාවක් බලන්න. මොකද එයාක්‍රාෆ්ට් ඉන්ජිනියරින් හැම තැනම යුනිෆෝම් දෙන්නේ නැහැ. ඉතින් මං හිතනවා ප්‍රශ්න දෙක පැහැදිලි කරන්න ඇති කියලා. මටත් හුඟක් මම රෙගියුලේෂන්ස් උත් බැලුවා. මට හොයාගන්න බැරුව ගියා ටැටූස් බෑ කියලා රෙගියුලේෂන් එක ගහලා තියෙනවද නැද්ද කියලා. මම බලපු රෙගියුලේෂන්ස් වල එහෙම දෙයක් ගහලා නැහැ ඒවියේෂන් වල. ඒක වෙන්නේ රටකින් රටකට, කම්පැනියකින් කම්පැනියකට. ඒ වගේම යුනිෆෝම් උත් ඒක රටෙන් රටට වෙනස්, කම්පැනියෙන් කම්පැනියට වෙනස්. ඒ දේ හොඳට මතක තියාගන්න. මං මේ වීඩියෝ එක ඔයාලට යූස්ෆුල් වුණා නම් ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, අනිත් අයටත් බලන්න ඔයාලගේ ප්‍රොෆයිල් එක ෂෙයා කරන්න. මට කරන ලොකු උදව්ව. ඉතින් මම තව වීඩියෝ එකක් එක්ක ලබන සතියේ එන්න. එතකන් keep fixing.